Hi guys, ඔයාලා මම සුබ දවසක් වන්දීම අලුත් වීඩියෝ එකක් අරන් මම අදලින් කතා වෙන්නේ මෙන්න මේ වීඩියෝ එඩිටිං Filmora app එක ගැනයි. ඊට කලින් මම මතක් කරනවා මගේ channel අලුත් කෙනෙක් නම් දෙන්න පල්ලෙහා තියෙන subscribe button එක click කරලා bell එක all දාන්න කියලා. හරි guys එහෙනම් අපි වැඩි කරලා දාන්න නැතුව වීඩියෝ එකට යමු. හරි guys මම ඔයාලට ඉස්සෙල්ලාම පැහැදිලි කරලා ඉන්නම් මේක කොයි වගේද මේකෙන් කොහොමද වැඩ කරන්න ලේසිද අමාරුද අන්න ඒ වගේ පොඩ්ඩක් ඉස්සෙල්ලාම ඔයාලට පැහැදිලි කරලා දෙන්න මෙන්න මේ Filmora app එක ගැන. පැහැදිලි කරන්න ගත්තොත් සාමාන්‍යයෙන් මේ app එක ඔයාලා Photoshop Adobe Premiere Pro වගේ video editing software භාවිතා කරනවට වඩා මෙන්න මේකෙන් ඔයාලට සරලව ඔයාගේ වැඩේ කරගත්ත හැකි. ඒක ඇන්නේ ඕනම කෙනෙක්ට graphic video editing ගැන knowledge එකක් නැති කෙනෙක්ට උනත් මේකෙන් ලේසියෙන් වැඩ කරගත්ත හැකි. මේ විදිහට තමයි පැහැදිලි කරනවා ඔයාලට ලේසියෙන්ම පැහැදිලි කරන්න පුළුවන්. හරි guys ඔයාලා ඉස්සෙල්ලාම ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එකට යන්න. සාමාන්‍යයෙන් ඔයා මේක මොබයිල් ඇප් එකක් තියෙනවා මේකේ. මේකේ ඔයාට පුළුවන් මේ මොබයිල් ඇප් එකෙන් ගිහිල්ලත් වැඩ කරගන්න. මම හිතනවා මොබයිල් ඇප් එකකින් කරනවට වඩා මේ කම්පියුටරෙන් ඔයාලට ලේසියෙන් කරගත්තයි කියලා. මොකද අවශ්‍ය ටෙම්ප්ලේට්ස් වැඩිපුර එක එනවා. මොකද මේ කම්පියුටරේට ඔයාට අවශ්‍ය දේ ලේසියෙන් ඔයාට අවශ්‍ය දේ කරගත්තයි. ඔයාට අවශ්‍ය නම් නැත්නම් ෆෝන් එකකින් ඔයාට පරිගණක නැත්නම් ඔයාට ෆෝන් එකේ යන්නත් පුළුවන්. ඔයාලා ෆෝන් එකේ වාගේ App Store එක හෝ Play Store එකේ හරි සර්ච් කරන්න Filmora කියලා. එතකොට ඔයාට ඒ විදිහට ඒකෙන් ඩවුන්ලෝඩ් කරලා වැඩි කරගන්නත් පුළුවන්. හරි guys දැන් මම කම්පියුටර් තමයි කියලා දෙන්නේ. ඔයාලා ඉස්සෙල්ලාම ඔයාලා වෙබ් බ්‍රවුසර් එකට යන්න. ඊට පස්සේ සර්ච් කරන්න Filmora free download කියලා. ඊට පස්සේ ඔයාලා බලා ගන්න බලන්න මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඊට මෙතන download Filmora video editor official අන්න ඒකට ඒ කියන්නේ මේ official Filmora official site එක තමයි මේ. මේකට click කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන free download කියන එකට click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දකුණු පැත්තේ උඩ Filmora IDE CEO setup full කියන එක download වුණා. ඊට පස්සේ download වෙච්ච folder එකට යන්න. ඔයාලට ආසේ ඒ folder එකට මෙන්න මේ විදිහට right click කරලා run as administrator දෙන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ප්‍රශ්නයක් අහනවා. ඒ කියන්නේ ඔයා මේ කැමතිද මේ Filmora app එක download කරන්නද කියලා අහනවා. ඔයාලගේ මට දැන් මෙතන පෙන්නන්නේ ඔයාලට blacklist එකක් වගේ පෙන්නයි. ඔයාලට අහන්න මෙතන yes no ද කියලා. ඔයාලා මෙතන yes දෙන්න. ඒතකොට app එක install වෙන්න ගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ටිකක් කියලා ගියාට පස්සේ මෙතන Filmora කියලා ඇවිල්ලා මෙන්න app එක setup එක run වෙන්න ගත්තා. ඊට පස්සේ මෙතන I have written active අන්න ඒක උඩ ඔයා ටික් එක දාලා මෙන්න මෙතන install කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න බලන්න මෙන්න වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. හරි guys මම නැවතත් මතක් කරනවා මම channel අලුත් කෙනෙක් නම් දැන් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා bell එක all දාන්න කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේක install වෙන ගමන් තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඔයාට යන වෙලාව මෙතන තියෙන්න වෙනවා. හරි guys ඔයාලට බලා ගන්න පුළුවන් විදිහට install වුණාට පස්සේ මෙන්න මෙතන start now කියන එක click කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට එනවා. ඔයාලට මෙතන ඔයාලා ඉස්සෙල්ලාම ඔයාලා මේ Filmora එක මේකෙන් sign in වෙලා ඉන්න ඕනේ. මම දැන්නම sign in වෙලා ඉන්නේ මේක උඩ ඔයාලට click කරලා මෙතන sign in වෙන්න පුළුවන්. මුලින්ම එනතන මෙතන ඉස්සරහින්ම signing up කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ click කරලා ඔයාලට sign in වෙන්න පුළුවන්. මම ඉතින් දැන්ටවත් sign in වෙලා තින්නේ. ඔයාට මේ වෙබ් පේජ් එකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් Filmora tutorials කියලා. මේ ඒ වුණාට ඔයාලට සාමාන්‍යයෙන් මේ ගොඩක් tutorials ඒ කියන්නේ advanced විදියට ඔයා වීඩියෝ එඩිට් කරනවා නම් ඔයාලට මේක buy කරන්න වෙනවා. මම හිතනවා එහෙම ඕනේ නැති වෙයි කියලා. සාමාන්‍යයෙන් ඔයා content creator කෙනෙක් නම් ලොකුවට යනවා නම් ඔයාට අවශ්‍ය වෙනවා මේක buy කරන්න.
ඒ කියන්නේ ඔයාට AI features මේකේ ගොඩක් බලගන්න පුළුවන් buy කරොත්. ඔයාට ඊට පස්සේ මේකෙන් අවශ්‍ය ඔයාට ඔයා buy කරන්න නැතුව ගියත් මං හිතනවා ඔයාට free දෙන ගොඩක් දේවල් වලින් ඔයාට අවශ්‍ය හැම දෙයක්ම ඔකේ කරගත්ත ඇයි. හරි guys දැන් අපි app එක පැත්තට යමු. ඊට පස්සේ බලගන්න පුළුවන් ඔයාට එතන install වෙලා ඒක open වුණාට පස්සේ මෙන්න මේකේ interface එකක් වගේ එන්නේ. ඔයා ඉස්සෙල්ලා මෙතන click to login කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න වගේ interface එකක් එනවා. ඔයාට දැන්ටවත් Google account එකක් හෝ Facebook account එකක් Twitter account එකක් තියෙනවා නම් මෙන්න මෙතන option තුනෙන් යන්න පුළුවන්. මම මෙතන මට Google account එකක් තියෙන ඉන්න මම මෙතන Google දෙනවා. ඒ වුණාත් ඔයාලට මෙතන පුළුවන් ඔයාගේ Gmail account Google Gmail account එකේ address එකයි password එක දාලා මෙතන login කියලා යන්න පුළුවන්. එතකොට ඔයාගේ නම ඒ ටිකත් අහනවා. අන්න එහෙම යන්නත් පුළුවන්. නැත්නම් මෙතන ඔයාගේ කෙලින්ම හරිම ලේසි මෙතන Google කියන එක click කරලා ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට එනවා. ඊට පස්සේ ඔයාලට කැමති Gmail එකක් select කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතනින් එන එකට okay දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන always allow කියන එකට tick එක දාලා මෙතන open දෙන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඔයාලගේ Filmora app එක මෙන්න විදිහට open වුණා. දැන් මම ඔයාලට බලගන්න පුළුවන් මේ විදිහට ඔයා account එක log වෙලා තියෙන්නේ. දැන් මම ඔයාලට ඉස්සෙල්ලාම කියලා දෙන්නම් කොහොමද මේ Filmora app එකෙන් වීඩියෝ edit කරන්න කොහොමද කියලා. හරි guys මම ඔයාලට ඉස්සෙල්ලාම කියලා දෙන්නම් මේකට වීඩියෝ එකක් ඔඩියෝ එකක් ඉමේජ් එකක් ඇඩ් කරගන්න කොහොමද කියලා. ඔයාලා මෙතන මීඩියා කියන එකට ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන import කියන එකට මෙතන import කියලා තියෙනවා ඔයාලට බලගන්න පුළුවන්. මෙන්න මේක උඩ ක්ලික් කරලා ඔයාලට කැමති ඔයාලගේ ෆයිල් එකක් select කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ කම්පියුටර් එකට ගිහිල්ලා ඔයාගේ මෙන්න මේ තියෙන ෆයිල් එක ඔයාලට කැමති විදිහට මම මේ විදිහට ගත්තොත් මේ පැත්තට අරගෙන ඔයාගේ Filmora app එකත් අරගෙන මම මේ විදිහට ෆිල්ම් එකක් ගන්න මම මේ විදිහට මගේ වීඩියෝ එකට drag කරගෙන මෙන්න මෙතනින් දැම්මම මට බලගන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාගේ වීඩියෝ එක ආවා. නෑ එහෙම නැතොත් ඔයාලට අරහෙමත් පුළුවන්. ඒ කියන්නේ මෙතන import media කියන එකට ක්ලික් කළා ඔයාලට ඒ විතර ගන්නත් පුළුවන්. හරි මම ඔයාලට දැන් ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් කොහොමද දැන් මේකෙන් වීඩියෝ එකක් අරගෙන මේකෙන් වීඩියෝ එකක් එඩිට් කරගන්න කොහොමද කියලා. දැන් මම මේ විදිහට මම වීඩියෝ එක ගන්නවා. හරි guys ඊට පස්සේ මෙතන create proxy file කියලා එකක් ගන්නවා ඔයාලට බලන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ වීඩියෝ එකේ ස්මූත් එක වැඩි නම් ඊට පස්සේ මෙතන ඊට පස්සේ ගන්න ඕනේ මෙතන do not ask again කියන එක ටික් එකේ දීලා මෙන්න මෙතන yes දෙන්න. ඊට පස්සේ ඔයාලට බලගන්න පුළුවන් ඔයාගේ මේ විදිහට ඔයාගේ වීඩියෝ එක select වුණා. මම මේ වීඩියෝ එකට දැන් drag කරගෙන select කරගෙන මෙන්න මෙතනින් drop කරනවා. ඊට පස්සේ ඔයාලට අහනවා මෙන්න මෙතන ඒ කියන්නේ FPS ඒ කියන්නේ වීඩියෝ ක්වොලිටි එක වැඩි කරන්නද අඩු කරන්නද කියලා. ඒ කියන්නේ මෙතන creep lecturing කියන්නේ ඔයාගේ දැන් normal වීඩියෝ එකේ තිබ්බ setting ඒ කියන්නේ ඔයාගේ normal වීඩියෝ එකේ තිබ්බ quality එක මේ තියෙන master media කියන එක. ඒ කියන්නේ එතකොට ඔයාගේ වීඩියෝ එකේ quality එක ඒ media එකට AI වලින් match වෙන විදිහට හදලා දෙනවා. ඔයාලට ඔයාගේ වීඩියෝ එකේ quality එක වැඩි කරන්න ඕන නිසා මෙතන මෙන්න මේක උඩ ක්ලික් කරන්න. එතකොට ඔයාගේ වීඩියෝ එකේ quality එක වැඩි වෙනවා. හරි guys ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඔයාගේ වීඩියෝ එක මෙන්න විදිහට එනවා. දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේක කට් කරගන්න කියලා වීඩියෝ එකක්. දැන් මම මේ විදිහට ඔයාලට අවශ්‍ය තැනට මේ විදිහට ගන්න පුළුවන්. දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේකෙන් කට් කරන්න කියලා. ඊට පස්සේ දැන් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙතන මම අවශ්‍ය තැනින් කට් කරගන්න අවශ්‍ය තැනින් මෙන්න විදිහට තියගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන කට් කියන එකක් තියෙනවා. ඒකේ ඔයා මෙන්න මේ සයිඩ් එකෙන් දෙන්න. ඒ කියන්නේ ක්ලික් ලු ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඔයාගේ මෙන්න මේ විදිහට කට් වුණා. ඔයාලට ඊට පස්සේ බලන්න පුළුවන් දැන් කට් වෙලා තියෙනවා. ඔයාලට තැනින් තැන මේ විදිහට කට් කරගත්තා. ඊට පස්සේ ඔයාලට කරන් තියන්නේ කට් කර ඔයාලට බලන්න පුළුවන්. ඊට පස්සේ කට් කරපු දැනින් මෙන්න මේ විදිහට
ඇවිල්ලා තියෙනවා. ඔයාට ඒක උඩ සිලෙක්ට් කරලා මෙන්න මෙතන ඔයාගේ කීබෝඩ් එකේ ඩිලීට් ඔප්ෂන් එක දෙනකොට ඒක ඔටෝමැටිකලි ඩිලීට් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාට දැන් තව එකක් ගොඩක් දිග වීඩියෝක් ඒ විදිහට ඔයාලට හදාගත්තයි. දැන් මම ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ විදිහට පැත්තට ගන්නේ ඕල්ට් එකයි ස්ක්‍රෝල් බටන් එක ප්‍රෙස් කරලා. එතකොට ඔයාලට ඔයාගේ වීඩියෝ එක ගොඩක් දිග නම් එතකොට ඒ කියන්නේ වීඩියෝ එක තනින් තන ගන්න ඕන නම් ඔයාලට මේ ඕල්ට් එකයි ස්ක්‍රෝල් එක ප්‍රෙස් කරගෙන ඔයාලට ප්‍රෙස් කරගෙන ස්ක්‍රෝල් කර බලන්න ස්ක්‍රෝල් කරාම ඔයාලට මේ විදිහට ගන්න පුළුවන්. ඔයාලට මේකේ සයිස් එකත් ලොකු වැඩි කර ගන්න ඕන නම් කන්ට්‍රෝල් එකයි ස්ක්‍රෝල් එක තමයි ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට. දැන් මම සාමාන්‍යයෙන් නෝමල් ගාන තියාගෙන මම ඕල්ට් එකයි ස්ක්‍රෝල් කරලා මේ විදිහට හදාගත්තා. ඔයාලට දැන් තේරෙනවා ඇති මේ විදිහට කට් කරගන්නේ කොහොමද කියලා. ඔයාලට සාමාන්‍ය මෙතන ටයිටල් එකක් දාන්න පුළුවන් මෙතනින් දාතයි. මම මේ වගේ ෆිල්මෝරා එකේ ඔයාලට ටියුටෝරියල් එකක් දානවා. දැන් මම ඔයාලට කියලා දෙන්නම් මේක ලේසියෙන් එක්ස්පෝර්ට් කරගන්නේ කොහොමද කියලා. ඊට පස්සේ මෙන්න මෙතන export to device කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන ඔයාගේ වීඩියෝ එක නම දෙන්න පුළුවන්. මෙතන preset එක ඔයා මේ විදිහට දෙන්න. device එක නම් අවශ්‍ය වෙන්නේ නැහැ. quality එක මෙතන ඔයාලට high ගවන්න high එක දෙන්න. මම විතර resolution දීලා fps ගන්නක් දෙනවා. ඊට පස්සේ add option ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන්. B quality YouTube upload කියලා එකක් තියෙනවා. ඊට පස්සේ මම මේ විදිහට කැමති එකක් දීලා export කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාගේ watermark එක නැතුවද ඕනේ watermark එකක් එක්කද ඕනේ කියන්නේ මේ Filmora එකේ watermark එකක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මුදල් ගෙවලා ගත්තොත් මුදල් නොගෙව ගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන්. මුදල් ගෙවලා ගත්තොත් එහෙම එකක් වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට මේක buy කරොත් හම්බ වෙන දේවල් subscribe to unlimited use and more features. එතකොට no watermark. එතකොට මෙන්න මේක එකක් නැහැ. ලක්ෂයක් high quality resources තියෙනවා. speed to text to speed ඔයාලට බලා ගන්න පුළුවන්. keyframe supported 4K speed ramping අන්න විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට දැම්ම ගියොත් මේක ඩිස්කවුන්ට් එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. තව පොඩි වෙලාවයි තියෙන එක. මම මෙතන export with watermark කියලා දාන select කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයාගේ වීඩියෝ එක මේ විදිහට එනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ මේ විදිහට export වුණාට පස්සේ ඔයාගේ වීඩියෝ එක තියෙන තැනට කියලා ඔයාගේ වීඩියෝ එක අවශ්‍ය විදිහට කරගන්න. හරි guys මේ විදිහට තමයි වීඩියෝ එක වල එන්නේ. මම හිතනවා වීඩියෝ එක හොඳයි කියලා. වීඩියෝ එක හොඳයි නම් අනිත් share කරන්න, like කරන්න, comment කරන්න. ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගෙන bell එක all දාලා තියන්න. එතකොට මම මගේ වීඩියෝ එක දැම්මම notification එකක් එනවා. හරි guys එහෙනම් වීඩියෝ එක වෙලා ඔයාලා හැමෝටම සුබ දවසක්.